සුබ දවසක් ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාම. ඔන්න ගොඩක් දවසකට පස්සේ මම ඔයාලට වීඩියෝ එකක් ගේන්න කියලා හිතුවා. ඉතින් මේක මේ දවස්වල හැමෝටම අමාරුවෙන් ජීවිතය ගත කරන යන කාලෙත් තව තැනකට යන්නේ නැතුව තමන්ගේ වැඩේ තමන්ටම ගෙදර ඉඳලාම කරගන්න පුළුවන් විදිහට තමා මම මේ ඔයාලට කියලා දෙන්න හදන්නේ. ගෙදර ඉඳලාම කරගන්න විදිය කියලා දෙන්න හදන්නේ. පොඩි මිනිස්සයාගේ වාහනේ ත්‍රී වීල් එක බජාජ් ත්‍රී වීල් එකේ ස්ටාර්ටර් මෝටරේ පෝස්ටර් ත්‍රී වීල් එක බජාජ් පෝස්ටර් ත්‍රී වීල් එක ස්ටාර්ටර් මෝටරේ ගලවන විදිය මම ගලවලා ආපහු හයි කරගන්න විදිය කියලා දෙන්න තමයි මම මේ හදන්නේ. හරි, ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝට යන්න කලින් මම ඔයාලට කියන්න කැමතියි මගේ ජන්තු YouTube නාලිකාව ජන්තු YouTube channel එක subscribe කරලා මට support එකක් දෙන්න කියලා. ඔයාලට දැනුම ගන්න ගමම්ම මට support එකක් දෙන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලන්න කැමතියි. හරි, එහෙනම් අපි වීඩියෝට යමු. මම තව එකක් කියන්න කැමතියි. මෙන්න මේ අපි මේ මෝටරේ ගලවනකොට මෙන්න මේ කට්ට ටිකක් තියෙන. ඔන්න ඔය කට්ට ටික එක ගානට තියෙන්න ඕනේ ආපහු හයි කරනවා. නැත්නම් මේකේ මෙන්න මේ ඇන ටික මෙන්න මේ අපි ගලවන ඇන හයි කරගන්නත් බෑ. ඒත් එක්කම මේක කැරකින ඇතුලේ තියෙන මැග්නට් මාරු වෙනවා. එහෙම හයි කරගත්තේ නැත්තම්. ඔයාලට පේනවා මේ මෝටරේ වදින්න නැතුව තමයි අපි ගැලවෙන්නේ. බලන්න මේ ගලවලා බලනකොට මේ හොඳට පේනවා මේ බ්‍රෂ් ගිහිල්ලා තියෙන මේ බ්‍රෂ් කුඩු වෙලා උණු වෙලා ගිහිල්ලා තියෙන්නේ. මේ තියෙන විදිහට සමහර විට මෙන්න මේ ආන්චරය ෂෝට් වෙලා තියෙන්න පුළුවන්. අපි මේක චෙක් කරලා බලන්න ඕනේ කොහොමද ආන්චරෙත් කැපිලා නැහැ ඇත්තට ෂෝට් තියෙනවද කියලා අපි මේක චෙක් කරලා බලන්න ඕනේ. මේකේ බ්‍රෂ් සෙට් එක දාන්න ඕනේ.
අපි මේ කෑලි ටික ආපහු හයි කරගන්නකොට මෙන්න මේ ඉරි හතරක් පේනවාද? මෙන්න මේ ඉරි හතර එක ගාන කෙලින් තියෙන විදිහට දාගන්න ඕන. නැත්නම් මේකේ අපි මේ දාන යන තව එක ගානට සෙට් වෙන්නේ නැහැ. ඒක ගලනකොටත් ඒක බලා ගන්න පුළුවන්. අපිට වෙන මාක් එකක් දාගන්න අවශ්‍ය නැහැ. මෙන්න මේ ඉරි ටික මේකේ මාක් දාලාම තියෙනවා මේ මෝටරේ. හරි අපි දැන් මෝටරේ හයි කරලා ඉවරයි. අපි දැන් මේක චෙක් කරනවා. චෙක් කරලා ඉවරලා හයි කරනවා. ඉතින් මේ විදිහට තමයි ස්ටාර්ටර් මෝටරයක් බජාජ් 3 wheel එක ස්ටාර්ටර් බජාජ් පෝස්ට් ඔෆිස් 3 wheel එක ස්ටාර්ටර් මෝටරයක් ගලවලා ආපහු හයි කරන්නේ. ඔයාලට මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. මම කරන ඉස්සරහට කරන වීඩියෝ හැම එකක්ම ඔයාලට ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලා හැම කෙනාටම බොහොම ස්තුතියි.
ජන්තු YouTube channel එක subscribe කරන්න කියලා ආරාධනා කරනවා ඔයාලා හැම කෙනාටම.